to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද බ්ලොගර් කියන වෙබ්සයිට් එක යූස් කරගෙන eBay dropshipping සහ Directshiping කරද්දී අපි කොහොමද කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. යන්නේ කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එක කියන්නේ ඔයාට අවශ්‍ය වෙන ඔයාගේ ෆොටෝස් ටික දාගෙන ඔයාට ඕනි විදිහට ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක Tamanට ලස්සන විදිහකට හදාගන්න හැකියාව තියෙනවා. ඔයාගේ shipping details ඒ වගේ හැම දෙයක්ම delivery details terms and conditions ඒ හැම දෙයක්ම include කරලා කොහොමද අපි description එකක් හදාගන්න කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ blogger කියන website එක use කරගෙන. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් අපිව subscribe කරන්න. ඒ වගේම තමයි අපේ free eBay dropshipping සහ direct shipping course එකක් යනවා. එතකොට ඒක YouTube හරහා තමයි යන්නේ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ අපිව subscribe කරලා ඔයාලට පුළුවන් bell icon එක click කරන්න. එතකොට අපි අලුතෙන්ම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාලට notification එකක් එනවා අපි වීඩියෝ එකක් upload කරලා තියෙන්නේ කියලා. එතකොට ඔයාලට පරක්කු වෙන්නේ නැතුන් ඔයාට මේ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් අපේ course එක follow කරගෙන යන්න. ඒ වගේම තමයි ඔයාලට මොන හරි ගැටලු මොන හරි දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ WhatsApp number එක තියෙනවා. WhatsApp message එකක් දාලා Tamanට තියෙන ගැටලු निराකරණය කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම ගොඩක්ම trading content creating accounts හදන විදිහ ඒ වගේ ගොඩක් දේවල් ගැන මේ YouTube channel එකේ videos කරලා තියෙනවා අපේ Capital One Academy කියන YouTube channel එකේ. එතකොට ඔයාලට ඒ videos උත් බලලා ඔයාලගේ දැනුම තවත් වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ channel එක හොඳ නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවෙක්ට share කරන්නත් අමතක කරන්න එපා. හරි. මම දැන් මෙතනදී අපිට අවශ්‍ය විදියට ෆොටෝස් ටික දාගෙන ඒ දේවල් ටික මම කරගෙන තියෙනවා. මම කලින් වීඩියෝස් වලදී ඔයාලට කතා කරලා තියෙනවා කොහොමද අපි ලිස්ටින් එකක් දාගන්න කියලා. ඒකට මම අද ලිස්ටින් එකක් දාගන්න යන්නේ නැහැ. මොකද මම කැමති නැහැ මේ වීඩියෝ එක ලොකු කාල සීමාවක් යනවට. ඒක නිසා මම කලින් වීඩියෝස් වලදී කියලා දීපු දේවල් ටිකක් skip කරලා මේකෙදි කතා කරනවා. හරි. එතකොට දැන් අපි මේ description එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි තාම description එකක් හදලා නැහැ. අපි යමු එහෙනම් කොහොමද අපි description එක හදාගන්නේ කියලා. ඊට කලින් අපි blogger කියන site එක හදාගන්න ඕනේ. අපි යමු එහෙනම් blogger එක කොහොමද අපි හදාගන්නේ කියලා බලන්න. ඉස්සෙල්ලාම ඔයාලගේ Google එකේ ඔයාලට පුළුවන් blogger කියලා search කරන්න. ඔයාලට පුළුවන් blogger කියලා search කරගන්න. blogger කියලා search කරගත්තාට පස්සේ ඔයාලට එනවා https www.blogger.com කියලා ඔයාලට මේ blogger කියන වෙබ්සයිට් එක බලාගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ blogger එකේ details උත් ඔයාලට බලාගන්න හැකියාවක් තියෙනවා. ඒතකොට ඔයාලට පුළුවන් මේ blogger කියන එක ක්ලික් කරගන්න. ඔයාලා blogger එක ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලව එනවා මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. මේකෙදි මේ blogger එකෙන් අපිට තවත් සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම තියෙනවා AdSense use කරලා. ඒකට මම වෙනම වීඩියෝ එකක් ඔයාලට කියලා දෙනවා කොහොමද අපි blogger එකේ වෙබ්සයිට් එකක් හදලා අපි AdSense එක ads place කරලා කොහොමද අපි ඩොලර්ස් උපයන්නේ කියලා. ඒක මම වෙනම වීඩියෝ එකකින් ඉස්සරහට ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඔයාලට online හරහා මුදල් උපයන්න පුළුවන් ගොඩක්ම ඉතාමත් පහසු ක්‍රම ගොඩක් මම මේ YouTube channel එකේදී කියලා දෙනවා. හරි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ sign in කියන බටන් එක ක්ලික් කරගන්න. මෙන්න මේ sign in කියන බටන් එක ක්ලික් කරගන්න. හරි. ඊළඟට මෙතනදී අහනවා අපිට අනිවාර්යයෙන්ම email address එකක් ඕනේ. මේකට log වෙන්න අපිට අනිවාර්යයෙන්ම email address එකක් ඕනේ. එතකොට අපිට මේ email address එකක් දැන් මෙතනදී තියෙනවා. මම මේක ක්ලික් කරගන්නවා. එතකොට ඔයාගේ Google එකට ඔයාට log වෙන්න හැකියාවක් තියෙනවා ඔයාගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක උපයෝගී කරගෙන. හරි. ඊට පස්සේ log වුණාට පස්සේ මේ විදිහට log වෙනවා. ඊළඟට මම මෙතනින් not now කියන එක දෙන්නම්. හරි. ඉස්සෙල්ලාම අපි මේක ඉංග්‍රීසි වලට translate කරගමු. නැත්නම් අපිට මේක කරගන්න අමාරුයි. හරි. ඊළඟට අපිට අහලා තියෙනවා choose a name for your blog. ඒ කියන්නේ ඔයාගේ blog එකට නමක් දාන්න කියලා තියෙනවා. මම මේකට දාගන්නම් Sri Lankan online store කියලා. හරි. හරි. ඊළඟට next කියන එක දෙන්න. ඊළඟට Sri Lankan online
හරි ඊළඟට මෙහෙම අර ඔයාට ඕනි ඇඩ්‍රස් එක මෙතනදී ආවේ නැත්නම් දැන් බලමු අපි මේක ටිකක් මකලා බලමු. දැන් සමහර වෙලාවට ඒ ඇඩ්‍රස් එක අරන් තියෙනවා නම් ඔයාට එනවා sorry this block address is not available කියලා. එතකොට ඔයාට ඕන numbers ටිකක් දාගන්න පුළුවන්. ඊළඟට next කියන එක click කරගන්න. ඊළඟට display name එකක් දෙන්න. ඒකට අපි දෙමු Sam කියලා දෙමු. ඊළඟට finish කියන එක දෙන්න. ඊළඟට මෙතනදී processing කියලා වැටෙනවා. ඊළඟට display name updated කියලා එනවා. හරි. එතකොට ඔයාගේ online store එක දැන් හැදිලා තියෙනවා. ඒ කියන්නේ online store එක කියන්නේ අපේ blogger එකේ අපි අලුත් blog එකක් open කරා online store කියලා. එතකොට අපිට පුළුවන් ඊළඟට මෙතනදී මම මේකෙන් earn කරන විදිය ඔයාලට වෙනම වීඩියෝ එකකදී කියලා දෙන්නම්. ඔයාලා blog එකක් හදලා කොහොමද AdSense උපයෝගී කරගෙන ඔයාලා මුදල් උපයන්නේ කියලා මම ඒක වෙනම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරනවා. එතකොට අද අපි කතා කරන්නේ eBay එකට අපිට ගැලපෙන විදිහට අපි කොහොමද description එකක් හදාගන්නේ කියලා. මේක dropshippers ලටත් පුළුවන්, direct shippers ලටත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ඕනි විදිහට මේක customize කරගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් new post කියන එක click කරගන්න. හරි. ඊළඟට ඔයාලට ඕන නම් මේකට title එකක් දාගන්න පුළුවන්. එතකොට අපි අද sunlight කියන එක තමයි use කරන්නේ. sunlight. හරි. ඊළඟට මෙතනදී මම කලින් හදාගත්ත එකක් එහෙම ඩ්‍රාෆ්ට් කරලා ගන්නවා. හරි. ඊළඟට අපිට ඕන විදිහට ඒ කියන්නේ දැන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. හරි. මම මේක මෙහෙමම කොපි කරලා ගන්නම්. නැත්නම් ඔයාලට ඕන නම් පුළුවන් මෙතනදී ටයිප් කරන්න වෙලා යන නිසා මම මේක මෙහෙමම කොපි කරලා ගන්නම්. එතකොට අපිට පුළුවන් මේක මේ විදිහට ඔයාලට ඕනි විදිහට ඔයාලට කලර්ස් මේක බෝල්ඩ් ඕනි නම් එහෙමයි. ඔයාට මේක සයිස් එක පොඩි කරගන්න ෆොන්ට් ටයිප් එක ඕනි එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ඕන නම් තව add more fonts ගිහිල්ලා අපිට පුළුවන් ඔයාට කැමති ෆොන්ට් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්නත් හැකියාව තියෙනවා. හරි. මම මේ ෆොන්ට් එක ගන්නම් දැනට කළා select කියන එකට ගිහිල්ලා ආයි fonts වලට ගියාට පස්සේ අර මම අලුතෙන් add කරගත්ත ෆොන්ට් එක තියෙනවා. එතකොට මට ඕන නම් මේ ෆොන්ට් එක මේ විදිහට මම දැන් මේක කස්ටමයිස් කරගන්න යන්නේ. මට ඕනි විදිහට. හරි මේක අපි තව චුට්ටක් මේ ෆොන්ට් සයිස් එක පොඩි කරගමු. largest තියෙන්නේ large කිව්වට පස්සේ මේක හරියට කෙලින්ම හැදෙනවා. අපිට ඕන නම් ඒ වගේම මේකට යටින් line එකක් දාගන්න ඕන නම් අපිට ඕන නම් line එකක් දාගන්න පුළුවන්. හරි ඒ වගේම තමයි අපිට මේක මැදට ගන්න ඕන නම් ඒක ඒ විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ sunlight ගැන ඔයාට idea එකක් නැත්නම් ඔයාට පුළුවන් sunlight soap කියන එක ගිහිල්ලා පොඩ්ඩක් search කරලා බලන්න. එතකොට ඔයාට ඕනි තරම් photos ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ sunlight එකේ details ගන්නත් හැකියාව තියෙනවා. ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේ ඔයා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක Google එකෙන් photos ගන්නත් පුළුවන්. ඒ හැම දෙයක්ම include කරන්න ඔයාට හැකියාවක් තියෙනවා. ඊළඟට මේකත් මම මෙහෙම කොපි කරලා ගන්නම්. අපිට type කරගන්න පුළුවන්. type කරන්න වෙලා යන නිසා තමයි මම මේවා කොපි කරලා ගන්න. ඔයාලට පුළුවන් Google එකෙන් එහෙමම කොපි කරලා ගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක ඔයාලට කැමති විදිහට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. මම මේකට ගන්නම් මේක ගන්නම්. ඊළඟට අපි මේක පොඩි කරගමු font එක. medium වලට දාගමු. medium එක පොඩි වැඩි. ඒක නිසා large එකෙන්ම තියාගමු. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මේකට ෆොටෝස් ඇඩ් කරගන්නත් පුළුවන්. හරි අපි බලමු එහෙනම් කොහොමද අපි මේකට ෆොටෝස් ඇඩ් කරගන්නේ කියලා. එතකොට ඔයාට අවශ්‍ය වෙන ෆොටෝස් ටික ඔයාගේ කම්පියුටර් එකට හරි ලැප්ටොප් එකට හරි ඔයාට පුළුවන් ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. ඊළඟට ඔයාට පුළුවන් මේ insert image වලට ගිහිල්ලා upload from computer කියන එක දෙන්න. computer කියන එක දීලා මෙතනින් දෙන්නේ choose files කියන එක. choose files කියන එකට ගියාට පස්සේ මම කලින් ෆොටෝස් ගහගත්ත මගේ ෆෝන් එකෙන් මම කැප්චර් කරගත්ත ෆොටෝස් ටිකක් තියෙනවා. ඒකෙන් මම මේ ෆොටෝ එක දැනට අරගන්න. මොකද මම මේක කස්ටමයිස් කරලා මට අවශ්‍ය විදිහට මම මේ ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න අවශ්‍ය වෙන නිසා ඉස්සෙල්ලාම අපි මේ ෆොටෝ එක දාලා ඊළඟට අපි ඩිස්ක්‍රිප්ෂන් එක මේක අප්ලෝඩ් වෙනකන් මේ ටිකත් මම කොපි කරලාම ගන්නම්. මේ ටිකත් මම කොපි කරලා අරගත්තා. අරගෙන අපි මීට පස්සේ අපි මේ දේවල් ටික හරියට හදාගමු.
ඔයාට මේකට අලියගේ තියෙන ෆොටෝස් උනත් ගන්න පුළුවන්. ඔයා ඩ්‍රොප් ෂිපින් කරන කෙනෙක් නම් අලියගේ අපි ඉස්සර කරන්නේ අලියගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම පිටින් කොපි කරලා ගන්න එකනේ. එහෙම නැතුව ඔයාට පුළුවන් අලියගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ෆොටෝස් ටික එක්ස්ටෙන්ෂන් වලින් ඩවුන්ලෝඩ් කරගෙන මම වීඩියෝස් කරලා තියෙනවා කොහොමද ඒව කරන්න කියලා. ඒව කරගෙන ඔයාලට පුළුවන් තමන්ට අවශ්‍ය විදිහට ඒ දේවල් ටික මේව කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මේ ෆොටෝ එකේ සයිස් එක එහෙම වෙනස් කරගන්නත් පුළුවන්. මෙතන තියෙනවා settings icon එකක්. ඒක ක්ලික් කරගත්තට පස්සේ මේක දෙන්න පුළුවන් large ද extra large ද ඕන විදිහට මේව කරන්න පුළුවන්. හරි. එතකොට මේක තමයි මගේ ඉස්සෙල්ලම තියෙන ෆොටෝ එක. ඊළඟට මම ආයි අර ටික ආයි මේ ටික ඩවුන්ලෝඩ් කරගන්නවා. කරගෙන ඉවර වෙලා මේ ටික paste කරගන්නවා. ඊට පස්සේ මම මේක bold එක අයින් කරගන්නවා. අයින් කරගෙන ඉවර වෙලා මේකට කලර් එකක් මම දෙන්නම් black දීලා මේක මම size එකෙන් තව චුට්ටක් අඩු කරගන්නවා. normal size එකකට මම මේක අවශ්‍ය විදිහට ලස්සනට අඩු කරගත්තා. ඊළඟට අර අපේ තියෙන ඉතුරු ෆොටෝස් ටික අපි දාගෙන ඉවර වෙලා අපි අපේ shipping details ටික හදාගන්න ඕනේ. හරි. ඊළඟට මෙතැන්දී අපි insert images වලට යනවා. අපිට අවශ්‍ය වෙන ෆොටෝස් ටික අපි මෙතැන්දී ගන්න ඕනේ. හරි. මට මේකයි මේක ඕනේ නැහැ. මේක අපි කලින් දැම්මා. මේ දෙක මම ගන්න. හරි. ඒ ටික අප්ලෝඩ් වුණාට පස්සේ අපි එතකන් ඒක අප්ලෝඩ් වෙනකන් අපේ description එකයි මේ දේවල් ටික අපි copy කරලා හදාගමු අපිට අවශ්‍ය විදිහට. මෙතැන්දි මම මේ ෆෝමැට් එක ඔයාලට දාලා තියන්නම්. එතකොට ඔයාලට ඕන නම් මේ ෆෝමැට් එක ගන්නත් හැකියාව තියෙනවා. මම description එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලට මේ ෆෝමැට් එක download කරගන්න. එතකොට ඔයාලට අවශ්‍ය නම් මේ ෆෝමැට් එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේක ඔයාලට ඕනි විදිහට තමන්ගේ shop එකේ නම දාලා ඒ විදිහට තමන්ගේ shipping details ඒ හැම එකක්ම දාලා ඔයාලට පුළුවන් ඔයාලගේ description එක customize කරගන්න. හරි. ඊළඟට මම මෙතෙන්දී description එකයි මේ ටික මෙහෙමම ගන්නම්. මේ ටික තාම load වෙනවා. අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක skip කරන්න නැතුම් බලන්න. මොකද ඊටමත් අවශ්‍ය ටිකක් තමයි අපි කතා කරන්නේ. මොකද part එකක් skip වුණොත් ඔයාලට හරියට අවශ්‍ය දේවල් මගේ ඇරෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ delivery details දාද්දී ඔයාලා හැම වෙලාවෙම මේක mention කරන්න. මොකද ඔයාලා මේකේ යවන්නේ ශ්‍රී ලංකන් post හරහා direct shipping කරනවා නම් ඔයාලා ශ්‍රී ලංකන් post හරහා තමයි ඔයාලට යවන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි drop shipping කරනවා නම් ඔයාගේ shipping methods ටිකත් ඔයාලට මෙතනදී mention කරගන්න හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම description එකේ ඔයාලගේ delivery details නම් දාන්න අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒ වගේම තමයි ඔයාගේ terms and conditions ටිකත් අනිවාර්යයෙන්ම දාන්න අවශ්‍ය වෙනවා. හරි. ඊළඟට ඒ ෆොටෝස් ටික මම සිලෙක්ට් කරගත්තා. ෆොටෝස් ටික ඇවිල්ලා තියෙනවා. මට ඕනි විදිහට මම දැන් මේ ටික සයිස් කරගන්න තමයි යන්නේ. මේක අපි දාගමු large වලට. extra large. මේක large. මේවා extra large විදිහට තමන්න කැමති විදිහට හදාගන්න. මම මේක මට ගැලපෙන විදිහට තමයි මම මේක හදාගන්නේ. හරි. ඊළඟට මේ විදිහට හදාගත්තට පස්සේ ඊට පස්සේ ආයි අපිට ඉතුරු ටික යටින් අපි ටයිප් කරගන්න ඕනි. මම ටයිප් කරගන්නේ නැහැ. copy කරලා paste කරගන්නවා. මම මෙතනදී පොඩ්ඩක් මේකේ color එක change කරගන්නවා. text color එකට ගිහිල්ලා මම මේක orange වලට දාගන්නවා. ඒක ටිකක් හැපිලා පේන්න අවශ්‍ය නිසා. හරි. ඊළඟට package එකේ include දේවල් ටික අනිවාර්යයෙන්ම දාන්න. payment method එක දාගන්න. මේ දේවල් ටික දාගත්තට පස්සේ අපි ඊළඟට මෙතන ඉතුරු ටික මම එහෙමම copy කරලා ගන්නම්. අපිට තියෙන කාල සීමාවත් එක්ක අපිට type කරන්න වෙලාවක් නැති නිසා තමයි මම මේ දේවල් ටික copy කරලා ගන්නෙ. නමුත් ඔයා එකපාර මේ වගේ format එකක් හදාගන්න. ඔයාගේ shipping details ඒ ඔක්කොම දේවල් ටික දාගෙන එතකොට ඔයාලට ගොඩක් ලේසියෙන් මේ වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. හරි. ඊට පස්සේ අපි මේක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක preview කරන්න.
මේ ප්‍රිවිව් කියලා බටන් එකක් තියෙනවා. මේ මෙතන ප්‍රිවිව් කියලා බටන් එකක් තියෙනවා. එතකොට ඔයා මේක ප්‍රිවිව් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක හැදිලා තියෙන විදිය බලා ගන්න පුළුවන්. මම මේක ක්ලෝස් කරගන්න. ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක හැදිලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට තමයි හැදිලා තියෙන්නේ. එතකොට පහළට ගියාට පස්සේ ඔයාගේ shipping details ඒ ඔක්කොම ටිකත් ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. හරි. මම මේක දැන්ට ක්ලෝස් කරගන්න. ඊළඟට අපිට තියෙනවා මෙන්න මෙතන. මෙන්න මේක ක්ලික් කරගන්න. මේක තියෙන කොම්පෝස් වීව් එකක් විදියට. මේක තියෙන කොම්පෝස් වීව් එකක් විදියට. මේක ඔයා කරන්න HTML වීව් කියලා. HTML වීව් කියන එක කරාට පස්සේ මේ විදිය ලොකු කෝඩ්ස් ටිකත් එක්ක තමයි එන්නේ. මේක right click කරලා select all කියන එක දෙන්න. කල් ඉවර වෙලා ඔයාලට තියෙන්නේ copy කියන එක ගන්න. copy කියන එකට අරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න. හරි. අපේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගියාට පස්සේ මේක තියෙන්නේ ස්ටෑන්ඩඩ් විදිහට. මේක තියෙන්නේ ස්ටෑන්ඩඩ් විදිහට. ඊළඟට ඔයාලට පුළුවන් මේක HTML වලට කන්වර්ට් කරගන්න. මේක HTML වලට කන්වර්ට් කරගෙන අර අපි කොපි කරගත්ත කෝඩ් එක තියෙන ටික කෝඩ් එකක් තියෙන ඒක මෙතන පේස්ට් කරන්න. ඒක මෙතන ඔයාලට පේස්ට් කරගන්න තමයි තියෙන්නේ. හරි. මේක පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට මේක මේ විදිහට තමයි පේන්නේ. ඊළඟට ආයි ඔයාලා මේක ස්ටෑන්ඩඩ් වලට කන්වර්ට් කරගන්න. ස්ටෑන්ඩඩ් වලට කන්වර්ට් කරගත්තට පස්සේ අපි අර ඩිස්ක්‍රිප්ෂන් එක හදාගත්ත විදිහටම ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාට මෙතනදී පේන්න තියෙනවා. එතකොට මේ විදිහට තමයි අපි ඔන්න කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න. එතකොට මම ඔයාලට කලින් වීඩියෝ එකකදී කිව්වා මම කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදන විදිහ කියලා දෙනවා කියලා. එතකොට මේ විදිහට තමයි අපි කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න. එතකොට Tamanට අවශ්‍ය වෙන ෆොටෝස්ද ඩීටේල්ස්ද ඔක්කොම ටික ඔයාට අවශ්‍ය විදිහට එකතු කරගෙන ඔයාටම ගැලපෙන විදිහට ඔයාට පුළුවන් මේ විදිහ ලස්සන කස්ටමයිස්ඩ් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න හැකියාවක් තියෙනවා බ්ලොගර් කියන එකට ගිහිල්ලා. ඊළඟට ඔයාට ඕනි නම් මේක ගිහිල්ලා ප්‍රීවිව් කරලා බලන්න පුළුවන්. ප්‍රීවිව් කරලා බැලුවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝස් ටික තියෙනවා. ඒ වගේම තමයි අපි පහළට ගියාට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාපු ඒවා ටිකක් තියෙනවා. එතකොට අපේ ප්‍රොඩක්ට් එක අපිට මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් list item කියන එක ක්ලික් කරලා මේ දේවල් ටික ඔක්කොම fill කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ selling එක දාන්න හැකියාවක් තියෙනවා. එතකොට මම හිතනවා ඔයාලට clear idea එකක් එන්න ඇති කියලා කොහොමද අපි customize description එකක් හදාගන්නේ කියලා. මේක මහ ලොකු වැඩක් නෙවෙයි. ඉතාමත් සරල වැඩක්. අපි හරියට අපේ blogger account එක හදාගෙන blog එකක් open කරගෙන අපිට මේ විදිහට description එක හදාගන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි මේ වීඩියෝ එකේදී අවශ්‍ය දේ අපි කතා කරා. ඒ වගේම තමයි ඉස්සරහ වීඩියෝස් වලදී අපි කතා කරනවා කොහොමද අපි multiple listing දාන්නේ direct shipping කරද්දී. ඒ වගේම තමයි අපි direct shipping කරද්දී shipment methods කොහොමද use කරන්නේ. ඒ වගේ තව අවශ්‍ය වෙන අලුත් අප්ඩේට් එකේ ගොඩක් දේවල් ගැන අපි ඉස්සරහ වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න මේ වගේ ඔයාලට අලුත් ටිප්ස් ඔන්ලයින් බිස්නස් හරහා සල්ලි උපයන විදිහ ඒ වගේ ගොඩක් ලොකු දේවල් ප්‍රමාණයක් දැනගන්න හැකියාවක් තියෙනවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඒ වගේම තමයි තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. මොකද අපි දන්නවා සාමාන්‍ය dropshipping සහ direct shipping course එකක් ලොකු ගාණක් වෙනවා. මේ හැම දෙයක්ම ඔයාලට free ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා අපේ YouTube channel එකත් එක්ක join වුණොත්. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.